කොරියන් විත් ලහිරු මගේ YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ channel එකෙන් ඔයාලට කියලා දෙනවා කොරියානු විභාගය සමත් කරගන්න අත්‍යවශ්‍ය කරුණු සහ පාඩම් කොටස්. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. හොඳයි ළමයි. ඉතින් මම අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ව්‍යාකරණ අංක 14 යටතේ ජී මසේයෝ කියන ව්‍යාකරණය. ඉතින් මේ ජී මසේයෝ කියලා කියන්නේ කරන්න එපා කියන එක තමයි මේකෙන් සිද්ධ වෙන්නේ. ඉතින් ඒක තා චුට්ටක් පැහැදිලි කරවොත් මාතෘකාවේදීම යම්කිසි ක්‍රියාවක් කරන්න එපා කියලා කියනවා නම් අපි මෙන්න මේ ජී මසේයෝ කියන එක තමයි එකතු කරන්නේ. හොඳයි අපි යමු බලන්න අද පල්ලෙහා ස්ලයිඩ්ස් වලට මොනවද තියෙන්නේ කියලා. හොඳයි සුපුරුදු පරිදි වෙන්න වගේම මම අදත් ඒක යටතේ අරගෙන තිනවා ජී මසේයෝ කියලා මාතෘකාව කරලා අරගෙන චූටි හැඳින්වීමක් කරලා තිනවා. මම ඒක කියන්නම් ඔයාලා මේක පාඩම් කරගන්න. මෙතන තියෙනවා යම්කිසි ක්‍රියාවක් කරන්න එපා යන අදහස් ප්‍රකාශ කිරීම සඳහා ක්‍රියා මූලය අවසානයට ජී මසේයෝ සම්බන්ධ වේ. ඉතින් මෙතන කියලා දෙයක් කියන්නේ යම්කිසි ක්‍රියාවක්. දැන් අපි කනවා නම් කන්න එපා. යනවා නම් යන්න එපා. අන්න ඒ වගේ අදහස් ප්‍රකාශ කරන්න ඒ යනවා කියන ක්‍රියා මූලයේ අවසානයට ජී මසේයෝ එකතු කරාට පස්සේ ඒක යන්න එපා කන්න එපා අන්න එහෙමයි. ඉතින් මේකත් අර කලින් කරපු ක්‍රියා මූල වලට එකතු කරන විදිහටම තමයි මේකෙත් එකතු කරන්නේ. ඒ කියන්නේ ක්‍රියා මූලයේ අවසානයේ තියෙන දා අකුර ඉවත් කළා තමයි මේ ජී මසේයෝ කියන එක එකතු කරන්නේ. ඉතින් මෙතන හල් අකුරු ભેදයක් අනම්මනම් මොනවත් නැහැ. ඉතින් ඒ නිසා ඔයාලට කෙලින්ම දයන්න අයින් කරලා ජී මසේයෝ එකතු කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ඒ අර්ථයේ චූටි හැඳින්වීමක් කරලා තියෙන චූටි මේක සමීකරණයක් දාලා තිනවා මෙතන තියෙන ක්‍රියා මූලය. මෙතන ක්‍රියා මූලයේ අවසානයේ දා ඉවත් කරන්න ඕන. දා ඉවත් කරාට පස්සේ එකතු කරන්න ඕන ජී මසේයෝ කියන ව්‍යාකරණය. ඉතින් ඒක එකතු කරාට පස්සේ මේක කියවෙන්නේ කරන්න එපා. ඒ කියන්නේ මෙතන කනවා කියලා හිතන්න. කනවා කියන්නේ මොග්දා. මොග්දා එකේ දයන්න අයින් කරාම එන්නේ මොග්දා එකේ මොක් ජී මසේයෝ. මොක් ජී මසේයෝ මොක් විතරයි එතකොට ගන්න දයන්න අයින් කරාම එතකොට මේක කියවෙන්නේ මොක් ජී මසේයෝ කියලා. මොක් ජී මසේයෝ කියන්නේ කන්න එපා. ඉතින් අන්න එහෙම තමයි මේක මේ ව්‍යාකරණය යෙදෙන්නේ. ඉතින් මේක තව චුට්ටක් පැහැදිලි වෙන්න ඔයාලට මම චූටි උදාහරණ තුනක් දාලා තිනවා. අපි එතනට යමු කොහොමද මේක භාවිතා වෙන්නේ කියලා බලන්න. හරි. ඉතින් මෙතන උදාහරණ තුනක් දාලා දෙනවා. පොගි කියන්නේ උදාහරණ. ඉතින් ඔයාලට මෙතන මම දාලා තියෙන එදිනෙදා පාවිච්චි වෙන චූටි උදාහරණ තුනක්. ඉතින් මේක ඔයාලට ඕමනා වේවි එදිනෙදා භාවිතයේ උනා. හරි. ඉතින් අංක 1 යටතේ තියෙනවා මෙතන පන් කියන්නේ රැට. පමේ කියන්නේ රැට. ඒ කියන්නේ රෑ කාලය. රෑ කාලේ රෑ කියලා. රෑ පන් කියන්නේ රෑ, පමේ කියන්නේ රැට. ඉතින් ඒකට මසිදා කියන්නේ බොනවා. මසිදායගේ දයන් අයින් කළ ජී මසේයෝ මෙතන එකතු කරලා තියෙනවා. එතකොට මසිජි මසේයෝ වෙනවා. ඉතින් එතකොට පමේ මසිජි මසේයෝ කියන්නේ රැට බොන්න එපා. රැට බොන්න එපා. පමේ මසිජි මසේයෝ රැට බොන්න එපා. හොඳයි අංක 2 යටතේ තියෙනවා මානි කොජ්ජි මසේයෝ. මානි කොජ්ජි මසේයෝ කියන්නේ මානි කියන්නේ ගොඩක්. මානි කියන්නේ ගොඩක් කියන එක. මානි කියන්නේ ගොඩක්. කොද්දා කියන්නේ ඇවිදිනවා. කොද්දා. මෙතන කොයන්න තයන්න මෙතනත් තියෙන්නේ තයන්න. කොද්දා කියන්නේ ඇවිදිනවා. ඉතින් දයන් අයින් කරලා ජී මසේයෝ මෙතන එකතු කරලා තියෙනවා. එතකොට එන්නේ කොජ්ජි මසේයෝ. එතකොට කියන්නේ මානි කොජ්ජි මසේයෝ කියලා කියන්නේ ගොඩක් ඇවිදින්න එපා. හරි අංක 3 යටතේ තියෙනවා ඔනල් චිබේ ඔජි මසේයෝ. ඔනල් කියන්නේ අද, චිබ් කියන්නේ ගෙදර, ඒ කියන්නේ එම ස්ථානයට, ඒ කියන්නේ ගෙදරට. ඉතින් මෙතන ට එන්න ඕන. මම අර අපි භාවිතා කරන හුරුව නිසා තමයි අද ගෙදර කියලා දාලා තින්නේ. හරියටම මේක කියවෙනවා නම් අද ගෙදරට වෙන්න ඕන. අද ගෙදරට. ඔදා කියන්නේ එනවා. ඔදා එකේ දයන් අයින් කරලා ජී මසේයෝ එකතු කරලා දිනවා. එතකොට එන්නේ ඔජි මසේයෝ. එතකොට ඔනල් චිබේ ඔජි මසේයෝ කියලා තමයි මේක කියවෙන්නේ. ඉතින් ඔනල් චිබේ ඔජි මසේයෝ කියලා කියන්නේ අද ගෙදර එන්න එපා. හොඳයි ඉතින් අද එච්චරයි එතනක් තියෙන. ඉතින් මේ එච්චර ලොකු පාඩම් නෙවෙයි කියලා ඔයාලට දැනෙනවා. ඉතින් මේව එච්චර ලොකු පාඩම් නෙමෙයි කියලා ඔයාලට දැනුණාට ඉතින් මේවා අනිවාර්යයෙන්ම විභාග වලට අනිවාර්යයෙන්ම ඔයාලට හැම තැනදීම මේ වගේ වචන ඔයාලට මේ වගේ ව්‍යාකරණ අනිවාර්යයෙන්ම එනවා. ඉතින් මේ ව්‍යාකරණ විතරක් දැනගෙන ඉඳියට වැඩක් නැහැ.
ව්‍යාකරණය දැනගන්න නම් ඒ සම්පූර්ණ වචනේ දැනගන්න නම් අනිවාර්යයෙන්ම ක්‍රියාමූල පාඩම් කරලා තියෙන්න ඕන. ඉතින් ක්‍රියාමූල මම වෙනම දාලා ඇති. ඔයා ක්‍රියාමූල බලන්න වෙනම ගිහිල්ලා මම වෙනම දාලා ඇති වචන යටතේ ප්ලේලිස්ට් එකේ. ඉතින් එතන බලන්න වචන පාඩම් කරන්න. ඒකයි ඔයාලට කියන්නේ කොරියන් භාෂාව ඉගෙන ගන්න නම් අනිවාර්යයෙන්ම වචන පාවිච්චි කරන්න ඕන, වචන පාඩම් කරන්න ඕන කියලා. හොඳයි ඉතින් අද පාඩමේ ඔයාලට මොනවා හරි ගැටලු මොනවා හරි තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න. මම මේ හැම කමෙන්ට් එකටම පුළුවන් තරම් ඉක්මනින් රිප්ලයි එකක් දානවා. ඉතින් එහෙනම් අදට මම ගිහිල්ලා එනවා. ඔයාලට සුබ දවසක්.